එහෙම අදහසක් නැහැ. නැතිනම් හිතක් නැහැ. ඉංග්‍රීසි වලින් කියමු. මෙය have no intention of නැතිනම් has no intention of යන ඉංග්‍රීසි පැටර්න් භාවිතයෙන් කිව හැකියි. මෙහිදී verb එක සමග සෑම විටම ing යෙදිය යුතුයි. අපි දැන් වාක්‍ය කිහිපයක් ඇසුරින් බලමු. මට පිටරට යන්න අදහසක් නැහැ. I have no intention of going abroad. මට විවාහ වෙන්න අදහසක් නැහැ. I have no intention of getting married. අපිට එහෙ යන්න අදහසක් නැහැ. We have no intention of going there. ඇයට ඒ පාඨමාලාව කිරීමට අදහසක් නැහැ. She has no intention of following that course. මට තවත් ඔබට මුදල් ණයට දීමට අදහසක් නැහැ. I have no intention of lending you any money. මේ විදියට I have no intention of ඉංග්‍රීසි පැටර්න් එක භාවිත කරලා වාක්‍ය ගොඩනගන්න පුළුවන්.